මම ගාව තියෙනවා Apple ෆෝන් එකක්. ඒ වගේම මම ගාව තියෙනවා Android Apple නොවන ෆෝන් එකක්. ඉතින් මට පුළුවන් ද මං ගාව තියෙන මේ Apple ෆෝන් එකට Android operating system එක විනාඩි ගාණක් ඇතුළත දාගන්න. අද කතා කරන්න යන්නේ ඒ ගැන. වීඩියෝ එක පටන් ගන්න කලින් පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකකින් අපි මේ වීඩියෝ එක පටන් ගමු. ඒ තමයි අපි දන්නවා Apple ෆෝන් වල තියෙන්නේ iOS කියන මෙහෙයුම් පද්ධතියක්. ඊළඟට Apple නොවන Samsung ඊට පස්සේ Huawei ඊට පස්සේ Motorola මේ වගේ ස්මාර්ට් ඩිවයිසස් වල iOS නොවන වෙනත් operating systems බලා ගන්න පුළුවන්. ඒ අතරින් ප්‍රසිද්ධම OS එකක් තමයි මේ Android කියන OS එක. ඉතින් ඒ වුණාට Apple වලට අපිට Android දාගන්න පුළුවන් අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. මොකද Apple වලට වෙනමම හම්බෙච්ච iOS කියලා OS එකක් තියෙනවා. මෙන්න මේක හින්දා Android අනිත් ස්මාර්ට්ෆෝන් එක ගොඩක් වෙනස් වගේම ගොඩක් experience එක අතින් පවා ගොඩක් වෙනස් experience එකක් අපිට අරගන්න පුළුවන්. right. ඉතින් දැන් කතා කරමු කොහොමද Apple ෆෝන් එකකට අපි Android දාගන්නේ කියලා. අපි දන්නවා Samsung සමාගම. ඉතින් මෙන්න මේ Samsung සමාගම මේ වෙද්දී අලුත්ම ෆීචර් එකක් Apple පාරිභෝගිකයන්ට Apple කස්ටමර්ලාට රිලීස් කරලා තියෙනවා. ඒ තමයි Samsung ෆෝන් වල තියෙන experience එක Apple ෆෝන් වලින් ගන්න අවස්ථාවක් මේ වෙද්දී Samsung සමාගම මගින් මෙන්න ඕගොල්ලන්ට ගෙනල්ලා දීලා තියෙනවා. ඉතින් මේ හරහාම Apple කස්ටමර්ස්ලාට පුළුවන් Samsung ෆෝන් වල තියෙන experience එක ඒ විදිහටම Apple ෆෝන් එකෙන් පවා අරගන්න. ඉතින් මේ ෆීචර් එක මගින් අපිට Samsung ෆෝන් එකේ තියෙන One UI experience එක ඒ විදිහටම Apple ෆෝන් එක ඇතුලෙන් ගන්න පුළුවන් කියලා තමයි Samsung සමාගම කියලා තියෙන්නේ. ඉතින් අපි මේ කතාව ඇත්තද බොරුද කියලා බලන්න තමයි මේ යන්නේ. ඒ කියන්නේ අපි යන්නේ මගේ Apple ෆෝන් එකට මේ විදිහට Android දාගන්න. ඔයා පාවිච්චි කරන්නේ Apple ෆෝන් එකක්නේ. හරි. ඔන්න ඔයාගේ Apple ෆෝන් එකේ අපි දන්නවා Google Chrome නැහැ. ඒ හින්දා මම මේකට අනිත් ඒ වගේ Google Chrome පාවිච්චි කරන්නේ නැහැ. ඔයා යන්න ඔයාගේ Apple ෆෝන් එකේ තියෙන Safari කියන වෙබ් බ්‍රවුසර් එකට. මේ විදිහට ඔයා Safari වලට ගියාට පස්සේ මේ වීඩියෝ එකේ වැටෙන link එක. එහෙම නැත්නම් itest.nz කියන වෙබ් අඩවියට ඔයා යන්න ඕන. මොකටද? itest.nz. ඉතින් මේ විදිහට ඒ වෙබ්සයිට් එකට ගියාට පස්සේ ඔයාට මේ විදිහට simple interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන පොඩි දෙයයි පහළ තියෙනවනේ share button එක. මෙන්න මේ share button එක ඔයාලට ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් add to home screen කියලා පොඩි shortcut එකක්. ඒ කියන්නේ ඔයාලට පුළුවන් මේ වෙබ්සයිට් එකේ shortcut එකක් home screen එකකට add කරගන්න. ඉතින් මේ විදිහට ඔයා share button එකට ටච් කරලා home screen එකට මේකේ shortcut එකක් add කරගන්න. ඉතින් මේ විදිහට ඔයා මේ shortcut එක home screen එකට add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා application එකක් විදිහට මේක මෙතනින් එහාට පාවිච්චි කරන්න. හරි. දැන් අපි app එක ඇතුළට යමු. app එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම change වෙනවා. සම්පූර්ණයෙන්ම Samsung ෆෝන් එකක් විදිහට. ඉතින් මෙතනින් එහාට ඔයාට මේ ෆෝන් එකේ සම්පූර්ණයෙන්ම Samsung One UI experience එක Apple ෆෝන් එක හරහාම experience කරන්න පුළුවන්. ඉතින් මීට අමතරව Galaxy Store එක, Themes, Messages, Phone applications full Samsung experience එකක් මේ හරහා ගන්න ඔයාට Samsung company-න් අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. ඉතින් මේකෙන් ඔයාට පුළුවන් එහෙම්ම පිටින් ඔයාට මේක හරහා පුළුවන් ඔයාගේ Samsung experience එක Apple phone එක හරහාම ලබා ගන්න. ඉතින් ඊළඟට ඔයාට simulated වෙච්ච call සහ text එන්න පුළුවන්. මේක Samsung company එකෙන්ම කරන දෙයක්. ඕගොල්ලන්ට experience එක ගන්න විදිහ ගැන කියලා දෙන්න. ඒ කියන්නේ ඔයාලා කොහොමද Samsung ෆෝන් එකක් පාවිච්චි කරන්න ඕනේ කියලා Apple පරිශීලකයන්ට කියලා දෙන්න ඕනේ නිසා ගයිඩ් එකක් විදිහට මෙතනදී simulated call and simulated text ඔයාට Samsung company එකෙන් එවනවා. ඉතින් ඒ වගේම Samsung Kids ඊළඟට Samsung Health සහ සියලුම Samsung accessories ඔයාට Galaxy wearable app එක හරහා පාවිච්චි කරන හැටි ගැන ගයිඩ් එකක් දෙන්න Samsung company එකෙන් මෙතනදී කටයුතු කරනවා. ඉතින් ඔයාට පුළුවන් මේ විදිහට පොඩි step ටිකකින් ඔයාගේ ෆෝන් එක එහෙම්ම පිටින්ම Android ෆෝන් එකක් විදියට හරවා ගන්න. ඉතින් මෙතනදී themes තමයි මාරු වෙන්නේ. සම්පූර්ණ features මාරු වෙන්නේ නැහැ. හැබැයි ඔයාට පුළුවන් Samsung ෆෝන් එකක තියෙන experience එක මේක හරහා කොහොමද කරන්නේ, කොහොමද පාවිච්චි කරන්නේ කියලා ඔයාට හොඳ experience එකක් මේක හරහාම ගන්න. ඉතින් Samsung සමාගම පොඩි marketing වැඩක් තමයි කරන්න කියලා ඕගොල්ලොන්ට දැන් තේරෙනවා ඇති. කොහොම හරි ඔයාට පුළුවන් මේක හරහා Samsung One UI experience එක ගන්න, themes පාවිච්චි කරන්න, මෙතනදී Galaxy Stores පාවිච්චි කරන්න, Samsung Health, Samsung Kids සියලුම Samsung accessories ඔයාට මේක හරහා පාවිච්චි කරන්න අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ Apple phone එකෙන්ම
වර්චුවල් විදිහටත් නෙමෙයි ඇප්ලිකේෂන් එකක් විදිහට ඔයාට Samsung ෆෝන් එකක් පාවිච්චි කරන්න. ඉතින් සම්පූර්ණයෙන්ම Apple ෆෝන් එක Samsung විදිහට කන්වර්ට් කරන්න මේකෙන් පුළුවන්. ඉතින් මම කාලෙකට කලින් වීඩියෝ එකක් කරා Appleද හොඳ iOSද හොඳ අපි ගන්න ඕන මොන ෆෝන් එකද කියලා හොඳ කම්පෙයාර් කිරීමක් එක්ක හොඳ එක්ස්පීරියන්ස් එකක් එක්ක මම ඔයගොල්ලන්ට ඒ ගැන කතා කරා. ඉතින් ඔයාලට පුළුවන් මේ උඩ වැටෙන කාඩ් එකෙන් හෝ පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ඒ වීඩියෝ එකත් බලන්න ඔයා ෆෝන් එකක් ගන්න යන්නවා නම් විතරක්. ඉතින් මේක තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම හිතනවා මම හරියටම ඒ ගැන කතා කරා. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙන්නම්. ජය වේවා හැමෝටම.